राज्य सेवेट बेंदुनु हैम गेदरटम डायलोग होम ब्रोडबैंड विदिन सुविशेषी डेटा पैकेज इसे सम पोषण कर इसरी इवत करमिन नवत अतिवीम वालकाई नव क्लियर शैम्पू මිලින්ද මොකද්ද බං ගේ උනේ ඈ මොකද්ද උනේ කියලා ඉතින් ගල්වන මහත්තයම අය දෙන්නම දැක්කනේ දැන් මොකද්ද උනේ කියන එක නෙමෙයි මෙතන තියෙන ප්‍රශ්නේ ඒ වෙච්ච දේ හොඳ නෑ ඒකයි ඉතින් දලුගමයා කොහමද අපි එතන ඉන්නවා කියලා දන්නේ ඔයත් මා පුදුම කතානේ ගල්වන මහත්තය අහන්නේ ඔයා දැන් එතනේ හිටියේ දලුගමගේ දුවත් එක්කනේ එතකොට තමන්ගේ දුව කොහෙද යන්නේ ඉන්නේ කියලා තාත්තා හොයලා බලන්නේ නැද්ද ඒ යකා පස්සෙන් ඉන්නේ ඇති प्रश्नयाकनी ඔයා එහෙම එහෙ ගියේ යකාගේ දුවත් එක්ක. ඒකනේ මෙතන තියෙන ප්‍රශ්නේ. හරි මිලින්ද ඉතින් උගේ දුවත් එක්ක එහෙම ගියේ අකමැත්තෙන් නෙමෙයිනේ බං. පවණි වුණත් කැමැත්තෙන් යාවේ. ඒ වුණාට ඉතින් දලුගමයා එහෙම කියන්නේ නැහනේ. දලුගමයා ඒක බලන්නේ මේ අසේල මහත්තයාගේ පැත්තේ. ඒ කිව්? ඒ කිව්වේ කල්පන මහත්තයා. දැන් ඔයා අසිනි මිස්සෝ බඳින්න යනවා කියලා දලුගමයායි ඔය සනුවරේම දන්නවා. එතකොට දලුගමයාගේ පරම වෛරක්කාරයා තමයි අසේල මහත්තයා. ඉතින් එහෙම තියාගෙනත් ඒ යකාගේ දුව රැවැට්ටුව කියලා තමයි ඒ යකා හිතන්නේ. හැබැයි ලේසි වෙන්නේ නැහැ කල්පන මහත්තයා. ලේසි වෙන්නේ නැහැ. මම පවල්ට කෝල් එකක් ගන්න. මේ පිස්සුණා නටන්න ලෑස්ති වෙන්න එපා. ඔය ෆෝන් එක පැත්තකින් තියන්න. කෝල් ගන්න යන්න එපා. දැන් ඒ ළමයා කොයි වෙලාවක හරි ඔයාට කතා කරන්න කල් ඉන්න. එතුමා දැනගත්තට පස්සේ මිනි විජුම්බරයක් මෙතන වෙන්නේ. දැන් ඔයාට එක සැරේකුත් එයා කිව්වනේ. අනිත් අර මාතියා මමත් ඔයාට කිව්වනේ යනි. පාරවල් අයින් වල නවත්තගෙන ඔය විගණන් නටනකොට මම ඔයාට කිව්වා. හරි හරි බං මේ ප්‍රශ්නේ උනේ ඔය අසිනීගේ කසාද නිසානේ බං. ආහහා. අසිනීගේ කසාද ප්‍රශ්නේ තමයි මේ ඔක්කොම. ඉස්සර මේ ප්‍රශ්න දුන්නේ. ඉස්සර දෙදින් ගිය තමයි. ටිකටම मुकदाने से दाड़ी दर भयवेलाने अनावश्यकता दाड़ी दाने तापिम पेन लापनी सर अने असंगी पैकी सर हरी हरी सारी बच्चना पेर दूना तैंती मे इन आगे लम बड़ा खता करोड़े खता करवरे एक मंद आहमत गैन लमेट असने पुनः मेहमत अम एक असनी मंगावा असनी पैकी लगी कोई पड़ पे गैन लाइट असने एक बार अत्र असनी पे नदी असनी पाए असनी पाए एक ने होने करा नहीं क्यों बोलो विकार मे मंगे ना यानने यानने बे दोरा बाहर आ देंगे ना कोहमा हिते ऐसी आधे मितनी मारे लाया आधे ना हम बोलें ना मुखाद्दे ओ मेहमान समारे लामाई इन्ना वां यहाँ लेट देवल थेरुंग कल दिन नॉन विद्या बेनास ඉතින් ඔයාලා තපි එහෙම දැන් තේරුම් කළ දෙන්න යන්න. සකුණේ my friend. Yes friend. අර උපකරණයගෙන අර පොඩි ළමයින්ට දේවල් තේරුම් කළ දෙන එක. මේ
මොකද්ද මේ කරන්න දැන් හා කරන්න යන දේ හොඳට අහගන්න හරිද හොඳට අහගන්න මේකෙන් තමයි අපේ තාත්තා පොඩි කාලේ අපි දේවල් තේරුම් ගන්න නැති වුණාම තේරුම් කරලා දීපු බෙහෙත් යන්ත්‍රය අපි දැන් පටන් ගමුනේ ඒ කරන්න රිදෙනවද රිදෙනවා කියලා දන්නේ අදද මහත්තයා දැන් මං කියන දේවල් තේරුම් ගත්තේ නැත්නම් වේවැලෙන් තමයි ගුටි ගන්න වෙන්නේ හරිද හරි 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 දැන් මොකද්ද ඔයා කියන්නේ දන්නවද සකුනේ මෙයා හරි චන්දියනේ ගමේ ඉන චන්දියෝ සේරටම තඩි බානවා බලන්න ඉතින් ඒ තහින්සක මූණේ දිහා ඇස් දෙක නම් කොටියෙක් වගේ ඕනේ ගේමක් ගොඩ දාන්න පුළුවන් බලන්න ඉතින් ලිප්ස් වල ලස්සන මෙයා කෝලෙක් වගේ ලස්සන සින්දු කියනවා අනේ අනේ මේ අසනි මේ නවත්ත ගත් කට මොහ ගන්නවා කට වහ ගන්නවා ඔයාලට මේ ගෙදරින් පැනලා යන කිසිම අවස්ථාවක් නැහැ හරිද ඉනි මගත් අයින් කරලා දාලා තියෙන දැන් ඉතින් කියන ඔක්කොම අහගෙන ඉන්න අදවද සකනි මහලක හීරෝ කෙල්ලෙක් ඒසි එකක් කරන් දෙන්න බෑ පිස්සුදනේ කියනවා කියනවා මට ඒසි එකක් කරන් දෙන්න පුළුවන්ද බෑ පුළුවන් පුළුවන් අරන් දෙන්න අන්න අන්න හොඳටම දැන් තේරිලා තියෙන වැඩේ දැන් ඊළඟට ඊළඟට ඊළඟ එක මං ආසගෙන කෑම ඔක්කොම අරන් දෙන්න පුළුවන්ද බෑ අරන් දෙන්න පුළුවන් අරන් දෙන්න අරන් දෙන්න මොකද්ද කරන්න ගහන්න එපා රිදෙනවා දැන් ඒකත් හොඳටම තේරිලා තියෙන්නේ අපි ඊළඟ එකටත් යන්න පොයිද යිනි මම්මෝන මේ අපායකට වැටන්නේ අපාය මොකද කොම්බරේ අපාය හරි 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 නෑ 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 මේ බලව ගන්න අසනේ තව එක ගන්න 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 එපා සියට සියක් ස්වාභාවිකව ලබාගත් සාරයන් සමග නව ලයිෆ් බොයි කොමාරිකා මල්ලේ පොඩ මෙහෙට කරා තා චුට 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 ආවම දැන් උන්දියා මේක මෙතනට ලොකුවට පේන්න තියෙන්න ඕනි හරි චුට මෙහෙට කරා මල්ලේ ආ එල්ල එල්ල ඕමදියා ඕමදියා ඕමකට ගහන ඕමකට ගහන මේ පල්නේ අඩෝ මේ පොඩක් මේක මේ පැත්තට අරවපම් බං මගේ මූණට ලයිට් එකවත් වැටෙන්නේ නැහැ පේන්නෙත් නැහැ නේ බං ඔව් ඔතගේ මූණට ලයිට් යකෝ මේ මහරෑ මේ කලණයා මේ මේක ඕන්නේ නැහැ බං ආ මේ කවුද බං මේ වෙලාවට බලන්න එන්නේ මේවා යකෝ හෙට උදේට මිනිස්සු මේව බලයි මේ යම්බන් ආතල්යක් ගන්න කලණයා ඒ සෙට් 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 තාමල්ලි ඕම් බදා ඕම් බදා අඩෝ අඩෝ මේක නම් මරුවා දැන් ආ අඩෝ මේ අද ගම වනසන්න ගන්න ඕන පොසු ටික එකෙම්ම ආයෙ කල් දාන්න බෑ අදම ඉවර කර හරි හරි බං අපි කොල්ල ඔක්කොම යනවනේ අපේ උන් ටික පොස්ටර් ගහනකම් අපි පොඩි ඩ්‍රින්ක් එකක් අරගෙන පොඩි චිල්ලක් දාමු වඩා හිනාලා ඉඳහංගෝ මං සතුටු වෙන දවසක් නේද वमनी වෙලාවට අපි මෙතන හිටියේ නැත්තේ. බැරි වෙලාවක් මේ හැටි කරේ ඉන්න දැන අර විලම්බෑසිය වුණා නම් රෙදි නැතුව යන්න වෙන්නේ. ඉවරෙටම ඉවරයි. සත් නැතුව වරෙන්කෝ. අල්බන නෝමුද? වැඩි ආතල්නේ. සුපිරියට තියනවා නේද? නියමයි කටවට් එක. ආ මිලින්ද සුපිරියට තියනවා නේ. ඉතින් කියන්නේ මරුවටම මරු. කල්න මල්ලි මේ මන්නම් කියන්නේ දැන් අර ඊට පස්සේ පලාත්ත බවෙදී ඊට දැම්මනම් මේ පින්තූරේ දාලා කෙලින්ම ඇතුලේ. එල එල බ්‍රෝ එල එල. මේ අනිවාර්යෙන් උඹලා එදාට එන්න ඕනි ඈ. ඇවිල්ලා කතාවක් දෙයක් කරලා ලකුණක් දාගෙන යන්න හරි එන්න ඕනි. අනිත් එක මචන්ලා මේ මගේ බොක්ක මගේ වෙන්ඩ මස්සිනා මේ මගේ වෙන්ඩ මස්සිනා යකෝ මස්සිනා හරි හරි වන් හරි මේ මේ
කටවුට් එකනේ මම වැඩේ කියන්නේ මිලින්ද කටවුට් එක බලහංගුවා ඒකනේ ඒකනේ ඒක ආල්පනත් යා ඇත්තටම කල්න මල්ලි මට හිතෙන්නේ මේ මියුසිකල් ෂෝ එක බලන්න ඕනේ නෑ මේක බැලුවාම මියුසිකල් ෂෝ එක බැලුවා වගේ අර කොල්ලෝ අට අරගෙන දන්නේ ඔක්කොම දින්දුත් කියනවා අර গিටාර් ගානවා මරු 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 එල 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 බ්‍රෝ එල මේ ලොකි ඇයි තාත්ත කොබන් අපේ ලොකු පුතා බෙහෙන්නේ නැත්ද අනේ මන්දා චූටි මල්ලි කිව්ව ඔන්න රංජන් අයියලාගේ බෝඩින් පැත්තේ හිටියා කියලා මම මේ උඹට කියන්නමයි කියලා හිටි මූ මට මාර කතාවක් නේ කිව්වේ බං මොකද තාත්ත මිනිහා කියනවා මේක හරියන වැඩක් නෙමෙයි මේක අතල්ලා දාන්න උනේ කියලා මොකද අතාරින්නේ අර ගෑනු ළමයාගේ මුගේ තියෙන සම්බන්ධකම අනේ පිස්සු තාත්ත ඔය වයසේ හැටි ඔහොම නේ ඉතින් මේ කිරි පැණි වගේ ඉන්නවා ආයේ හිටපු ගමන් නවත්තලා දාමු කියලා තරහ වෙලා ඉන්නවා පොඩි පොඩි දේවල් වලට නෑ නෑ ලොකේ මේකෙම පොඩි දෙයක් නෙමෙයි අපි දන්නවනේ දැන් මොරෙක ඇවිල්ලා අපේ කොල්ලව එක්කගෙන ගියයි කියලා. ඉතින් එහෙම එක්කගෙන ගිහිල්ලා මොනවා හරි ඉතින් ඌට හිතරි දෙන දේවල් ටිකක් කියන්න ඇති. ඔය කතාව නම් තාත්තේ මටත් එහෙම මෙහෙන් ආරංචි වුණා. දැන් අපේ එක්කෙනා නම් මට කිව්වේ නැහැ. හැබැයි ඉතින් තාත්තේ මොරවකල අපිට හිතරි දෙන දේවල් කිව්වේ අද ඊයේ නෙමෙයිනේ. ලොකු මල්ලිත් හොඳට මොරවක මුදලාලි කියන්නේ කවුද කියලා දන්නවා. එහෙම දැන දැනත් පස්සෙන් ගිහිල්ලා ගෑනුමෙත් එක්ක යාළු වුණා නම් ඉතින් දැන් විඳ ගන්න වෙනවා ඔය දේව. ඒක හරි බං ඒක හරි. බයි මෙදා පාරනම් ඒක කිව්වේ බොහොම බැරරුම් විදියට මූ. ඒ කියන්නේ ඌ කිව්වේ මේ ගොල්ලන්ව අපිට ගැලපෙන්නේ නැහැ. මම මේ සම්බන්ධයෙන් මෙහෙම අතල්ලා දානවයි කියන එක. ඒක කිව්වේ මහලු බොහොම බැරරුම් විදියට. අනේ ඉන්න තාත්ති. අපේ එක්කෙනාගේ බැරෑරුම් කතාගෙන මම ඉතින් දන්නවනේ. ඔය ඉතින් එක එක වෙලාවට ඔලුවට එන දේවල්නේ. මොකද ඉතින් මොරවක මුදලා අයලා අපිට ගැලපෙන්නේ නැහැ කියලා මෙමෙයා දන්නේ අදද? ඒක ඉතින් එයාම ඇවිල්ලා කියනකම් ඉන්න ඕනේ. සිනී නෑ අපිට කල් නෑ අපිට කල් දෙන්නේ නෑ ඒකයි මෙතන තියෙන ප්‍රශ්නේ ඔයාගේ තාත්තාගේ එන්ගේජ්මන්ට් එක අදේටම කරන්න හදනවා ඊට පස්සේ වෙඩින් එක ගනි නෙල්ලි මතකෙන් ගිලිහුණු බ්ලැක් ෂයිනි කෙස් කලඹක රහස සන්සිල්ක් බ්ලැක් ෂයින් සමගින් මේ දැන් හරිනේ නේද වා කියන්න ඕන හැමදේම කිව්වනේ මාත් ඒව කරානේ දැන්වත් මට යන්න පුළුවන්ද අසින් මේ අහන්න මේ වහරි ඩේන්ජරස් වැඩ හරි කවුරුහට දැක්කොත් එම් මම මේ වෙලාවේ මෙහෙනවා කියලා ඉවරටම ඉවරයි වාගේ එන්ගේජ්මන්ට් එක හෙටම අරගෙන වෙඩින් එක සුපිරියටම කරයි ඒක එහෙම වෙන්නේ නැහැ මං ඒක බය නැහැ මං බය නැහැ ඒක හරි ඒත් මං බයයි අයියෝ බය වෙන්නේ. ඔයාගෙන. ඔයාගේ අනාගතය ගැන. එහෙම බය වෙන්න එපා. අපි දෙන්නම එකතු වෙලා අපේ අනාගතය ගොඩනගා ගමු. හරි. අපිට ඒක බැරි වෙයිද? ඇයි එහෙම අපිට බැරි වෙන්නේ? පුළුවන්. මේක බැරි වෙන එකක් නැහැ. මම කොහොමත් මගේ අනාගතය වගේම අපි දෙන්නගේම අනාගතය ගොඩනගනවා. හැබැයි ඒකට මම ටිකක් කල් ඕනේ මන්නේ. ටිකක් කල් ඕනේ. ඉතින් කල් තියෙනවනේ අපි කල් ගමු නෑ සිනි නෑ අපිට කල් නෑ අපිට කල් දෙන්නේ නෑ ඒකයි මෙතන තියෙන ප්‍රශ්නේ ඔයාගේ තාත්තාගේ එන්ගේජ්මන්ට් එක අදේටම කරන්න හදනවා ඊට පස්සේ වෙඩින් එක ගනි මහි අයියේ මං ඒක කරන්න දෙන්නේ නෑ අසිනවා එහෙම කිව්වට ඒක වට කරන්න වෙනවා ඒක වට කරන්නම වෙනවා දෙයනේ මාව බලෙන් බඳන්නද කියන්නකෝ ඒක එහෙම වෙන්නේ නැහැ. ඔය ඒක විතරක් හිතේ තියාගන්න. මම ඒක කරන්න. වාඩි කරන්න බැරි වුණොත්
आहनवा मत पुलवा मैं कुमार नवत्न एम बरियन मैं दाट क्या कल की मम्मी मीन कम तेके पास मैं दूगने दूगने कामरे दूर लोकर का दूर खेडवत खड़ला बाले इकंगे मही आइए माँ विश्वास करान मंगवाया ने तो बिना किसी में कहने को बांधी नहीं ना एक पुरान दुआ एह मैं नहीं हूँ ना मम्मी कामरे को हरी बेल्ले वाला काम है पिस्सू द मगर मैंने की पिस्सू कथा की अन्य बाहरी एह मैं बिन्नी ना खावा दावत थे मैं बिन्ना मं कवदावत कल्पना में कसाद बंदी ने वाई को होंदे तो मत के त्याग उन्ना कंबल करो अयो अयो